සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඔන්න එහෙනම් අද අපි කොළඹින් සෑහෙන කොටක් ඈතට ඇවිල්ලා ඉන්නේ. අද අපි ඇවිල්ලා ඉන්නවා දකුණු පළාතට. දකුණු පළාතේ තමයි අද අපි travel log එකක් ගන්න අද අපි ඇවිල්ලා ඉන්නේ. ඉතින් අද අපි හැමෝම ඇවිල්ලා ඉන්නේ දකුණු පළාතේ තියෙනවා මාතර දෙනියාය. හැමෝම දන්න කියන තැන අද අපි ඇවිල්ලා ඉන්නේ පැට්න වලට. ඉතින් පැට්න වල පුරුස් ගල තේ විශේෂ තැනක් තියෙනවා. ඉතින් අපි මේ පුරුස් ගලට තමයි අද අපි යන්න ඇවිල්ලා ඉන්නේ. ඉතින් අපේ කට්ටිය ඇවිල්ලා ඉන්නවා. උදේට කාලා එහෙම ඔක්කොම චිල් එකේ දැන් අපි පුරුස් ගලේ පාකින් එකට උඩින් තියෙන පොඩි අඩිපාරක් ඒ අඩිපාර දිගේ තමයි දැන් අපි ඇවිල්ලා ඉන්නේ. අපි දැන් කන්දුර තමයි තියෙන්නේ ඔය කියන පුරුස් ගල. එහෙනම් අපි එතෙන්ට යමු. මොකද පොඩ්ඩක් මේ දවස්වල පොඩ්ඩක් හිඳ හෙටලා වහිනවා. ඉතින් වර්ෂාවෙන් පොඩි පොඩි බාධාකුත් තියෙනවා. අපි එහෙනම් උඩට ගිහිල්ලා අපි ඉතුරු කට්ටියත් එක්ක බලලා අපි travel log එක පටන් ගමු. ගලට ඇවිල්ලා ඉන්නේ පැට්නා කියන ලොකේෂන් එකේ. ඉතින් අපිට එන්ජොයි කරන්න පුළුවන් අත ගොඩක් නිවාඩු දවසක් හින්දා ගොඩක් කට්ටිය මෙතනට ඇවිල්ලා ඉන්නවා. මේ පැත්තේ කට්ටිය වගේම ගොඩක් තැන් වලින් ගොඩක් කට්ටිය ඇවිල්ලා ඉන්නේ අද දවසේ. ඉතින් අපි දැන් හදන්නේ බුරුස් ගලේ යන්න. ඉතින් බලමු අපි ගිහිල්ලාම නැහැ. ඊට කලින් මම ඇවිල්ලත් නැහැ. ඉතින් ට්‍රැවල් කරන කට්ටියටත් හොඳ ලොකේෂන් එකක්. ඇවිල්ලා බලන්න පැට්නා දෙනියායේ කොහොමද කියලා. අපි තව ටිකකින් අපි යන බුරුස් ගලේ පොඩ්ඩක් ගිහලා බලන්න කොහොමද තත්ත කියලා. අපි නම් ගිහලා එතනට සෙට් වෙමු.
ඉන්නේ. අපි බුරුස් ගලේ නාලා හොඳට එන්ජොයි කරන දවස. දැන් අපි ආයි කොළඹට යන්න ඕන හින්දා අපි අපේ ගමන දැන් ඉවා ගන්න සූදානම්. අද අපේ ජනරි එක පට්ට එන්ජොයි කරන්න පොත තැනක් තමන්ගේ පවුලේ කට්ටියත් එක්ක ඇවිල්ලා එන්ජොයි කරන්න පුළුවන්. ඉතින් පොඩි මතක් කිරීමක් කරනවා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න vlogs. ඒ වගේ මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යයෙන් share කරන්න මතක කරන්න එපා. ඉතින් ආරක්ෂා ගැන කිව්වොත් තමන්ගේ ආරක්ෂාව ගැන තමන්ම සලස ගන්න ඕනේ. ඉතින් නාන්දාවම ටිකක් අන්තෝතාවක ස්ථාන කීපයකට තිබ්බා. ඒවත් බලාගෙන අපි නම් ගිහින් ජයවා හැමෝම පරිස්සමෙන්.